හරි, අද ඇත්තටම කියලා දෙන්න හදන්නේ අපි 888 star කියන අපේ අලුත්ම බෙටින් සයිට් එකේ විත්ඩ්‍රෝල් එකක් කොහොමද හරිම ලේසියෙන් ඔයාලගේ බැංක් ඇකවුන්ට් එකටම ගන්නෙ කියලා. එහෙනම් මේක මේ මගේ ඇකවුන්ට් එකක්. මේක ඇත්තටම මගේ තාත්තගේ නමට තමයි මම ඇකවුන්ට් එක හැදුවේ. මොකද මම ඒජන්ට් කෙනෙක් විදිහට මට සෙල්ලම් කරන්න බැරි නිසා. ඊට පස්සේ අපි බලමු මේකෙන් විත්ඩ්‍රෝල් එක කොහොමද හරිම ඉක්මනට දාන්නේ කියලා. හරි. ඔයාලට පේනවා ඇති මෙතන උඩම අයිනේ තියෙනවා පොඩි දැති රෝදයක් වගේ සෙටින් වල ලකුණ. හරි. ඒක අපි ඔබා ගත්තට පස්සේ ඒ ක්ලික් කරාට පස්සේ මෙතන විත්ඩ්‍රෝල් කියලා තියෙනවා. හරි, විත්ඩ්‍රෝල් කියන එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ තමයි ඔයාලට ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ කිසි කෙනෙක් මෝඩ වෙලා මෙතන තියෙන අයිකන් වලින් මේ විත්ඩ්‍රෝල් එක දාන්න යන්න එපා. ගොඩක් වෙලාවට ඔයාලා දාන මේ ඒජන්ට්වත් ඔයාලා දන්නේ නැති නිසා මේකේ ගොඩක් ලොකු රිස්ක් එකක් තියෙනවා. එතකොට අනිත් පැත්තට ඔයාලගේ බැංක් ඇකවුන්ට් එකට බෙටින් සයිඩ් එකකින් සල්ලි යද්දි බැංකුව නිතරම බලනවා, ඔයගොල්ලන්ගේ චෙක් කරන්න බලනවා, ඔයගොල්ලන්ට වැට් මේ ඔයගොල්ලන්ට බදු ගහන්න බලනවා, එහෙම බලනවා. ඒක නිසා කිසිම වෙලාවක මේ තියෙන බැංක් වලින් ඔයාලා විත්ඩ්‍රෝල් දාගන්න යන්න එපා. ටික දවසකට පස්සේ ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. අනිත් එක තමයි ලොකු විත්ඩ්‍රෝල් එකක් ආවොත් කීයටවත් ඔයාලට මේ වලින් දෙන්නේ නෑ. ඒ වුණොත් ඔයාලා ඒ හම්බ කරපු විදිය පෙන්නන්න ඕනේ. දැන් අපි එහෙම වුණා ලක්ෂ 40ක විත්ඩ්‍රෝල් එකක් මෙහෙම අරගෙන ලංකාවේ රජයේ බැංකුවකින් අරගෙන ඉවරලා අන්තිමට එයාට ඒකට ඒ කියන්නේ ඒක හම්බ කරපු විදිය පෙන්නන්න වුණා. එතකොට අනිත් පැත්තට 130ක වැට් එකක් ගැහුවට පස්සේ තමයි එයාලට ඒ සල්ලි ගන්න පුළුවන්. ඒක නිසා ඒ වගේ කරදර වෙන්න එපා. ඒක නිසා ඔයාලා මෙහෙම පොඩ්ඩක් යටට යද්දි කෑෂ් කියන ඔප්ෂන් එක යටතේ තියෙනවා 888 star කියලා. හරි. ඒක ක්ලික් කරාට පස්සේ හරි. මෙතන ඔයගොල්ලෝ ඉස්සල්ලාම දෙන්න ඔයගොල්ලන්ගේ ඇමවුන්ට් එක. දැන් මගේ නම් 27000 ගාණක් තියෙනවා. ඒ වුණාට මම දෙන්නේ රුපියල් 5000ක් විතර තමයි මම ඔයාලට පෙන්නන්න මේක විත්ඩ්‍රෝල් කරන්නේ. හරි. ඊට පස්සේ මෙතනට ගිහිල්ලා සිටි එක තෝරන්න බලංගොඩ. බලංගොඩ තමයි. හරි. මෙතන යට තියෙනවා. ඊට පස්සේ මේ ස්ට්‍රීට් එක මෙතන තෝරන්න ඕන ඔයගොල්ලන්ට හරිම පොඩි ඒජන්ට්ලා ප්‍රමාණයක් තමයි ඉන්නේ 888 star වලින් බලංගොඩ. ඒක නිසා මෙතන යටම තියෙනවා බලකොටුන්න කෑෂ් 24/7 කියලා තියෙනවා. ඒක ක්ලික් කරන්න. හරි. මෙතන කන්ෆර්ම් දෙන්න. කන්ෆර්ම් දුන්නාට පස්සේ මෙතන විත්ඩ්‍රෝල් එක සක්සස් කියලා වැටෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන හරිම ලේසි දෙයක්. මෙතන ඔයගොල්ලන්ට පේනවා පොඩි කවුන්ට් ඩවුන් එකක් යනවා තප්පර ගානක. ඒ තප්පර ගාන ගියාට පස්සේ ආයි රීෆ්‍රෙෂ් කරගන්න. ඊට පස්සේ මෙතන කැන්සල් කියන තැන වැටෙනවා සක්සස්ෆුල් කියලා. බලමු. හරි. මෙතන තියෙනවා ඇප්‍රූව්ඩ් කියලා වැහිලි වෙලා get code කියලා තියෙනවා. මේ get code එක ඔබලා ඔයගොල්ලන්ට තියෙන මෙන්න මේ ඉන්ටර්ෆේස් එකේ මට ස්ක්‍රීන්ෂොට් එකක් එවන්න විතරයි. එහෙනම් මෙන්න මේ විදිහට තමයි 888 star එකේ විත්ඩ්‍රෝල් එක දාගන්නේ. හැමෝම සෙට් වෙන්න අලුත්ම ගේම් එකක්, සුපිරිම ගේම් එකක්. මම මේ පොඩි මිනි ගේම් එකක් සෙල්ලම් කරලා තමයි 27000 හැදුවේ. එතකොට ඇත්තටම හරියට දිනන්න සුපිරියටම දිනන්න පුළුවන්. ඒක නිසා ගේමක් ගහමු එන හැමෝම. එහෙනම් ජය වේවා. එළකිරි.